ආයුබෝවන්, Windows Seat Stories YouTube channel එකට ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම කතා කරන්න හදන්නේ සමාජයේ අපිට පුද්ගලයන් අතර දකින්න ලැබෙන එක් පැතිකඩක් ගැන. හොඳට බලන්න මේ පින්තූර දිහා. හිනා වෙන ගස Taman ලොකුයි කියලා හිතලා හිතාගෙන ඉන්නවා. කොළ අඩු, සෙවණත් අඩු අනෙක් ගස නිශ්ශබ්දව බලාගෙන ඉන්නවා. ඒත් පොළොව යටින් පෙනෙන්න තියෙන කතාව ඊට වඩා වෙනස්. උඩින් හිනා වෙන ගසට මුල් අඩුයි. පොළොව ගැඹුරට වර්ධනය වෙලා නැහැ. නිශ්ශබ්දව බලාගෙන ඉන්න ගහට පොළොව අල්ලගෙන ඉන්න, එයාගේ ජීවිතය අල්ලගෙන ඉන්න ඇති තරම් ගැඹුරු මුල් තියෙනවා. මනුෂ්‍ය ලෝකෙ ජීවත් වන සමහර අය තමන් ශක්තිමත් කියලා කෑ ගහලා පෙන්වන්න හදනකොට නිශ්ශබ්දව කතා නොකර පාඩුවේ ඉවසලා ජීවත් වෙන අයගේ අභ්‍යන්තරය කොයි තරම්නම් ශක්තිමත්ද කියලා ගොඩක් දෙනා දන්නේ නැහැ. එහෙනම් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ගිහින් එන්නම්. ජය වේවා.